මිහි කත සනහන සුබා දහම හා සුසැදි වගා සංස්කෘතියක ශ්‍රව්‍ය දෘශ්‍ය පෙළහර සුබා සංහිතා අතීතයේ සිට ගොවිතැනෙහි නියැලෙන්නෝ තමාගේ ඉදිරි කන්‍ය සඳහා අවැසි බීජ සංරක්ෂණයද ගෘහස්ථ මට්ටමින් සිදු කරගත්හ. එයින් කුඩා පරිමාණ වගාවෙහිදී මේ සඳහා හිමි වූයේ වැදගත් තැනකි. මේ සඳහා නොඑක් ස්වාභාවික ක්‍රම භාවිත කරමින් බීජ රැක ගැනීමට බොහෝ දෙනා පුරුදු පුහුණු වී සිටිති. මේන් ඉතා පහසු හා ප්‍රායෝගික ක්‍රමය වන්නේ දෙහි සහ කොහොඹ කොළ සමග තෝරාගත් බීජ වියලා හොඳින් වැසෙන බෝතල්වල බහා සිසිල් වියලි ස්ථානයක තැබීමයි. මාංශල ගතියෙන් යුතු තක්කාලි වැනි ශාකවල බීජ සංරක්ෂණය සඳහා මෙම ක්‍රමය අනුගමනය කෙරේ. තවද කුඩා කණ්ඩායම් ලෙස වෙන වෙනම බීජ සංරක්ෂණයේ යෙදෙන මෙම ප්‍රජාවද ඊළඟ කන්නයට අවැසි බීජ මෙන්ම සිය දැනුමද එකිනෙකා අතර හුවමාරු කර ගනිති. ගෘහස්ථ මට්ටමින් සිදු කෙරෙන මෙවැනි ක්‍රියාකාරකම් දේශීය බීජ සංරක්ෂණයට හා සකසා ගැනීමට කදිම පිටිවහලකි. පරිසර හිතකාමී වගා සංස්කෘතියක් උදෙසා ඔක්ස්ෆෑම් ඔස්ට්‍රේලියාහි තවත් එක් ප්‍රජා සත්කාරයකි.